සාදු සාදු සාදු. නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප හැම දිනාගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. අද දවසේ ධම්ම විවරණ සදහම් දේශනාව සඳහා දායකත්වයේ දරන්නේ එංගලන්තයේ පදිංචි ජයන්ත යාපා බණ්ඩාර මහත්මයා, මංජුලා ඉලංකෝන් මහත්මිය, මනුජ පුතා සහ හිරුනි දියණිය විසින්. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, ඔබ මේ දහම් දේශනා මාලාවේ ඉගෙන ගන්නවා බුදුරජාණන් වහන්සේගේ උතුම් සද්ධර්මය. දැන් අපි දන්නවා මනුස්ස ලෝකේ අපට බුදුරජාණන් වහන්සේ නමකගේ ශාසනයක් තියෙන කාලේ ඉපදෙන්නට ලැබීම කොයිතරම් වාසනාවක්ද කියලා. මොකද ඒකට හේතුව මේ ලෝකේ බුදුරජාණන් වහන්සේ නමක් පමණයි මේ සත්වයාගේ සිතේ ස්වභාවය, මේ සත්වයාගේ ජීවිතවල යථාර්ථය අවබෝධ කරගෙන, මනාකොට අවබෝධ කරගෙන දේශනා කළේ. ඒ නිසා ඒ දහම් පදවලින්, ඒ ධර්මයෙන් පුද්ගලයාගේ සිත සංසිඳවනවා. ඒ වගේම පුද්ගලයාව නොගිය මාර්ගයක් කරා යොමු කරනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේලාගේ ධර්මය ලෝකයේ අතිශයින්ම වාසනාවන්ත පිරිසකට පමණයි ඒ ධර්මය උපකාරයෙන් ප්‍රයෝජනෙ ගන්නට පුළුවන් වෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ ධර්මය තුල කෙනෙක් දියුණු වෙන්න නම්, අපි පහුගිය දේශනාවලදීත් කතා කළා, තවදුරටත් අපිට ඒ ගැන තව විස්තර වශයෙන් කතා කරන්න පුළුවන් මේ දේශනා දෙකත් ඇසුරු කරගෙන. අද ඔබ ඉගෙන ගන්නේ පඨම අගාරව සූත්‍රය සහ ဒုတိ අගාරව සූත්‍රය. මේ දේශනා ඇතුළත් වෙලා තිබෙන්නේ අපි සිදු කරන ඒ පංචක නිපාතේ, අංගුත්තර නිකාය පංචක නිපාතේ පළවෙනි සීක බල වර්ගයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ විදිහට: පංචහි භික්ඛවේ ධම්මේහි සමන්නාගතෝ භික්ඛු අගාරවෝ අපතිස්සෝ චවති නප්පතිට්ඨාති සද්ධම්මේ. කරුණු පහකින් යුක්ත ශ්‍රාවකයා මේ බුද්ධ ශාසනයේ පිහිටන්නේ නැහැ. මේ බුද්ධ ශාසනයේ වැඩෙන්නේ නැහැ. නප්පතිට්ඨාති සද්ධම්මේ. ධර්මයේ තුල පිහිටිය කෙනෙක් වෙන්නේ නැහැ. කරුණු පහකින් යුක්ත වුණොත්. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ තැනැත්තාට ඒ කරුණු පහ පිළිබඳව ගෞරවයකුත් නැහැ සිතේ. එතකොට ඒ ගෞරවයක් නැත්තම්, ඒ වගේම ඒ කරුණු කෙරෙහි තමන්ගේ ජීවිතේ උපදවා ගන්න ඕනේ කියන උවමනාවකුත් නැත්තම්, ඒ තැනැත්තා මේ බුද්ධ ශාසනය නොපිහිටිය කෙනෙක්.
බුදුරජාණන් වහන්සේගේ ශාසනය තුලින් ප්‍රයෝජනයක් නොලබන කෙනෙක් විදිහටයි භාග්‍යතුන් වහන්සේ වදාළේ. පළවෙනි කාරණාව භාග්‍යතුන් වහන්සේ වදාලා අස්සද්දෝ බික්ඛු අගාරෝ අපතිස්සෝ චවති නපතිට්ඨාති සද්ධම්මේ. පළවෙනි කාරණාව තමයි මේ ශාසනයේ ශ්‍රාවකයා අශ්‍රද්ධාවෙන් යුක්ත නම්, අශ්‍රද්ධාවෙන් යුක්ත නම් ගෞරවයක් නැත්තම්, ඒ වගේම ශ්‍රද්ධාව කෙරෙහි ගෞරවයක් නැත්තම්, ශ්‍රද්ධාව කෙරෙහි පිහිටපු ඒ උපදවා ගන්න ඕනේ කියන කැමැත්තක් නැත්තම්, චවති කියන්නේ චුත වෙනවා. චුත වෙනවා කියලා කියන්නේ මේ ශාසනය රඳින්න බෑ. ඒ කියන්නේ දැන් බුද්ධ ශාසනය රැඳුන කෙනා ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ. භාග්‍යතුන් වහන්සේගේ ශාසනයේ රැඳුන පිහිටිය කෙනාගේ ස්වභාවය තමයි බුදුරජාණන් වහන්සේ පෙන්ලා දෙනවා. එයා යම්කිසි දියුණුවක් කරා ගමන් කරනවා. ඒ දියුණුව කරා ගමන් කරන්නේ යමක රැඳිලා, යමක උපකාරයෙන්, යමක ආධාරයෙන්. දැන් අපි ගත්තාම දැන් අපි පොළොවේ ඇවිදගෙන යනවා නම් අපිට උපකාර කරන්නේ මොකද්ද? මහ පොළොව. අපි වාහනයක ආධාරයෙන්, එහෙම නැත්නම් අපි යම්කිසි ගමනක් යන පිටත් වෙලා අපි වාහනයකට නගිනවා. ඒතර වාහනේ ආධාරයෙන් තමයි, උපකාරයෙන් තමයි අපි ගමන යන්නේ. ඒ වගේ මේ ශාසනයේ තියෙනවා උපකාර කරගන්න ඕනේ ධර්මයන්. ශාසනය දියුණු වෙන්න නම්, ශාසනය තුල වැඩෙන්න නම් කෙනෙක් ඒ වැඩිම දියුණුව පිණිස උපකාර කරගත යුතු කරුණු තියෙනවා. ඒ උපකාර කරගත යුතු කරුණු වල පළවෙනි දේ තමයි බුදුරජාණන් වහන්සේ වදාලා ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව නැත්තම් ඔහු වැඩෙන්නේ නැහැ. උට ගමනක් නැහැ. පිහිටීමක් නැහැ. උපකාරයක් නැහැ. ආධාරයක් නැහැ. දැන් හිතන්න අපිට දුෂ්කර දෙයක්. දැන් භාග්‍යතුන් වහන්සේ උපමාවල දේශනා කරනවානේ. සැඩපහරක් තියෙනවා. මහා සැඩපහරක්. ඒ මහා සැඩපහරේ සැඩපහරට යම් කෙනෙක් පැන්නොත් එකපාරට, එයාට මොනවත්ම නැතුව, ඒ කියන්නේ පාරුවක්වත්, ඔරුවක්වත්, බෝට්ටුවක්වත් මොනවත් නැතුව ඒ කෙනාට සැඩපහරේ රඳින්න බෑනේ. ඒ වගේ තමයි අපි මේ සසරේ ගහගෙන යනවා කරුණු කිහිපයක මහා සැඩපහරක. ඒ කියන්නේ අපි ගහගෙන යනවා කාමේ නම් වූ සැඩපහරේ. අපි ගහගෙන යනවා මේ සසරේ ගමන් කරගෙන ඉද්දී දෘෂ්ටි නම් වූ සැඩපහරේ. ඒ වගේම අපි මේ සසරේදී ගහගෙන යනවා අවිද්‍යාව නම් වූ සැඩපහරේ. මේ විදිහට මහා සැඩපහරක ගසාගෙන යමින් සිටින අපිට රැඳින්න තියෙන, පිහිටන්න තියෙන එකම දේ බුදුරජාණන් වහන්සේ වදාලා අශ්‍රද්ධාව තිබුණොත් එයාට පිහිටීමක් නැහැ. ශ්‍රද්ධාව නැති බව. එතකොට අපි බුදුරජාණන් වහන්සේ කෙරෙහි යම් කෙනෙක් ශ්‍රද්ධාව උපදවා ගත්තොත් ඒ කෙනාට ඔන්න අර යන සැඩපහරෙන් ඈතර වෙන්න උවමනා කරන යම්කිසි උපකාරයක් එයාගේ ජීවිතේට ලැබෙනවා. දැන් යාට විශ්වාසයක් ගොඩනගෙනවා බුදුරජාණන් වහන්සේ තමයි මේ ධර්මයේ දේශනා කළේ. මේ ධර්මයෙන් උපකාරයක් ගන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ධර්මයෙන් පමණයි. දැන් අපි ගත්තොත් ඉස්සර බුද්ධ කාලේ බොහෝ පිරිස හිටියා. ඒ පිරිස අතර සමහර අය නොයෙක් ආගම් සරණ ගිහිල්ලා. එතකොට එයා හිතාගෙන හිටියා Tamanට ඒ ආගමෙන් පිහිටක් පිළිසරණක් ලැබෙනවා කියලා. දැන් සමහර අවස්ථාවල නිගණ්ඨනාථ පුත්‍ර ආදීන් සරණ ගියපු, ඒ ආගම වැළඳගත්තු ඒ ආගමේ පිරිස ශ්‍රාවකයෝ හිතාගෙන හිටියා ඒ ශාස්ත්‍රඥ වහන්සේ තමයි Tamanට එකම පිහිට කියලා. එතකොට ඒ වගේ සමහර අය හිතනවා Tamanට මොනවා හරි දෙයක් තිබුණා මේකෙන් පිහිටක් පිළිසරණක් ලැබෙයි කියලා. නමුත් සැබෑම පිහිට පිළිසරණ තියෙන්නේ කොතනද කියන එක ගැන බලවත් විශ්වාසයක් තියෙන්න ඕනේ. ඒ විශ්වාසයක් නැත්නම් එයාට පිහිටන්න බෑ. ඒ නිසා පළවෙනි කාරණාව තමයි බුදුරජාණන් වහන්සේ වදාලා ශාසනය තුල වැඩෙන්නේ නැහැ කෙනෙක් අශ්‍රද්ධාවෙන් යුක්ත නම්, ඒ කරුණට ගෞරවයක් නැත්තම්. දැන් ගෞරවය නැති කෙනා මොකද කරන්නේ? ශ්‍රද්ධාවට ගෞරවය නැති කෙනා. අපි කලින් කියලා දුන්න මේ වැඩසටහන වලදී ශ්‍රද්ධාවට ගෞරවයක් නැති කෙනාගේ ලක්ෂණය තමයි එයා තමන්ගේ ඥාණයට ගැළපෙන විදිහට බුදුරජාණන් වහන්සේගේ ධර්මය කල්පනා කරන්න හිතනවා. ඒ කියන්නේ තමන්ට ඕන විදිහට ඒ ධර්මය වෙනස් කරන්න.
තමන්ට ඕන ඕන විදිහට ධර්මයේ ගලප ගන්න. තමන්ට කැමති විදිහට ධර්මය ගැන අදහස් ප්‍රකාශ කරන්න. එතකොට ඒකට හේතුව තමයි අශ්‍රද්ධාව. ශ්‍රද්ධාවට ගෞරවයක් නැති බව. එතකොට මෙතන තියෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළ අපතිස්සෝ චවති. නප්පතිට්ඨාති. ඔහුට ශාසනයක පිහිටීමෙන් ලැබෙන රැකවරණයක් ඇද්ද? ශාසනයක පිහිටීමෙන් ලැබෙන රැකවරණයක් ඇද්ද? ඒක ලැබෙන්නේ නැහැ කියනවා. මොකද ශාසනයේ පිහිටිය කෙනාට ලැබෙන රැකවරණය බුදුරජාණන් වහන්සේ දේශනා කරා ධම්මෝ හවේ රක්කති ධම්මචාරී චත්තම් මහන්තං යථා වස්ස කාලේ ඒසානි සංසෝ ධම්මෝ සුචින්නෝ න දුග්ගතින් ගච්ඡති ධම්මචාරී. මේ ධර්මයේ හැසිරෙන කෙනාට ලැබෙන රැකවරණයක් තමයි මහා වැස්සකදී ඒ වැස්සට රැකවරණේ පිණිස කුඩයක් අරගෙන එළියට බහිනවා වගේ. කුඩයක් කරා යනවා වගේ මේ ධර්මයේ විසින් ආරක්ෂාව ලබා දෙනවා. ධර්මයේ හැසිරෙන කෙනාට මොකද ලැබෙන රැකවරණය? න දුග්ගතින් ගච්ඡති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන කෙනා දුගතිය උපදින්නේ නැහැ කියලා. එතකොට අපිට සුගති රැකවරණය දුගති උරුමයෙන් වළක්වලා සුගති රැකවරණය ලැබෙන්න හේතුවක් තමයි ශ්‍රද්ධාව කියලා කියන්නේ. දැන් ශ්‍රද්ධාව අපි කලින් ධර්ම දේශනාවලදී ඔබට කියලා දුන්නා. ශ්‍රද්ධාව කියන්නේ මොන වගේ දෙයක්ද? ඒ ශ්‍රද්ධාව පිහිටන්න ඕන කොහොමද? ඒ ශ්‍රද්ධාව ඔබේ ජීවිතයට ලං කරගන්න ඕන කොහොමද? ඔබේ ජීවිතයට සමීප කරගන්න ඕන කොහොමද කියලා අපි කලින් දහම් වැඩසටහන් වලදී ඔබට ශ්‍රද්ධාව ගැන පැහැදිලි කරලා කියලා දුන්නා. එතකොට ශ්‍රද්ධාව නැති කෙනාට මේ ජීවිතේත් රැකවරණයක් නැහැ. ඒ වගේම පරලොවදී රැකවරණිකුත් නැහැ. පරලොවදීවට පිටක් නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරා දෙවන එක තමයි අහිරිකෝ භික්ඛවේ බික්ඛු අගාරෝ අපතිස්සෝ චවති. මේ වීරිය මේ පවට තියෙන ලැජ්ජාව නැති බව. පවට තියෙන ලැජ්ජාව නැති බව කියන්නේ මේ ශාසනයේ පිහිටක් නොලැබීමක්. පවට තියෙන ලැජ්ජාව නැත්තම් ඔහුට ශාසනයේ පිහිටක් නැහැ. පිහිට රැකවරණයක් නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන අනොත්තප්පී භික්ඛවේ බික්ඛු අගාරවෝ අපතිස්සෝ චවති. පවට බයක් නැහැ. පවෙහි විපාකයට බය නැහැ. පව කරන්න කැමැති. බය නැති නිසා ඒ තැනැත්තා මේ ශාසනයේ පිහිටන්නේ නැහැ. දැන් බලන්න අපිට ලෝකේ දකින්න ලැබෙනවනේ මේ වගේ බොහෝ පිරිස් නේද? පවට ලැජ්ජ බය නැහැ. තමන් කරන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. කරන එකේ විපාකයට බය නැහැ. ඒතකොට තමන් කයින් වචනයෙන් සිතින් අකුසල් කරනවා. මේවායේ විපාකය තම තමන්ටම උරුම වෙන දෙයක්. මේක කාටවත් පෞද්ගලිකව පවරන්න පුළුවන් දෙයක් නෙමෙයි. දැන් බුදුරජාණන් වහන්සේ වදාලා දේවදූත සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේ පෙන්ලා දෙනවා මේ පවට උරුමය තමන්ටමයි. දෙමව්පියන් විසින් නෙමෙයි, ඥාතීන් නෙමෙයි, ස්වාමියා නෙමෙයි, භාර්යාව නෙමෙයි, දූ දරුවෝ නෙමෙයි. ඒතකොට තමන්ටම මේ උරුමය ලබන්න වෙනවා. තමා විසිනුයි ඒකේ උරුමය අත්විඳිය යුත්තේ. එතකොට අපි මේ ජීවිතේ හෝ එහෙම නැත්නම් අපිට මේ සසරේ අපි යම්තාක් කරපු කර්මයන් නැද්ද? ඒ කර්මයන් අපිට විපාකයේ පිණිස සකස් වෙනකොට යම් තැනක එහි උරුමය පවට ලැජ්ජාව බය නැති නිසා කරපු පාපේ උරුමය තමන් කරා පැමිණෙනවා. ඒ නිසා මනුස්ස ලෝකේ අපිට රැකවරණයක් ලබන්න පුළුවන් අපි පවට ලැජ්ජාව ඇති කරගත්තොත්. ඒ වගේම පවෙහි විපාකයට බය ඇති කරගත්තොත්. පවේ විපාකයට අපි බය වුණොත්. දැන් සමහර තැන්වල බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා පව කරන කෙනා, පාපී දේවල් කරන කෙනා ඒකේ විපාකයට බය ඇති කරගන්න විපාක ගැන දැනගන්න ඕනේ. දැන් ඔන්න මිනිස්සෙක් අපි හිතමු කරනවා කියලා සැඟවි කර්මයක් කිරීමේ විපාකය බුදුරජාණන් වහන්සේ දේශනා කරා මේ අටසත පරයය මේ සංසප්පණී පරයය සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේ පෙන්ලා දීලා තියෙනවා ඒතනත්තා මනුස්ස ලෝකෙන් චුත වුණාට පස්සේ තිරිසන් ලෝකවල උපදිනවා. තිරිසන් ලෝකෙ ඉපදුනාට පස්සේ මිනිස්සු දැක්කහම හඬක් ඇහෙනකොට පියවර සටහනක් හඬක් ඇහෙනකොට ඒ සත්වයා බය වෙනවා. ඒ බය වෙලා ගුල් ඇතුළට රිංගලා
ඇකිලිලා ඉන්නවා කියලා. එතකොට මේක තමයි සැඟවි පාපී දේවල් කිරීමේ විපාකය. ඊළඟට කයින් වැරදි දේවල් කිරීමේ විපාකය දැනගන්න ඕනේ. වචනයෙන් මනසින් කෙරෙන පාපී දේවල් වල විපාකය දැනගන්න ඕනේ. ඒ දැනගත්තාම තමයි විපාකයට බය ඇති වෙන්නේ. ඒ බය කියලා කියන්නේ බය නැති බව කියලා කියන්නේ පුද්ගලයාට ශාසන ප්‍රතිපදාවෙන් එහෙම නැත්නම් ශාසනයෙන් රැකවරණයක් ලබන්න බැරිකමක්. බැරි අවස්ථාවක් තමයි මේ බයට ගෞරවයක් නැහැ. ඒ කියන්නේ පව කරන්න ඒකේ විපාකයේ දැනගෙන ඒකට ගරු කිරීමක් නැහැ. ඒක නොසලකා හැරලා. ඒකට සත්කාර කිරීමක් නැහැ. ඒ ගැන විශ්වාස කිරීමක් නැහැ. පවෙහි විපාකය ගැන. අපිට ඕක වෙන්නේ නැහැ. අසවල් අයට දැන් අපි හිතමු අපි දකිනවා කියලා කවුරු හරි මහා දුක් විපාකයක් විඳින්මින් ජීවත් වෙනවා කියලා. එතකොට එයාට හිතෙනවා මට වගේ එකක් වෙන්නේ නැහැ. මම ඕකෙන් බේරිලා. එහෙම හිතෙන්නේ නැද්ද? එහෙම හිතෙන්න පුළුවන්. ඇයි හිතෙනවා දැන් අපි ආරක්ෂා වෙන විදිහ අපි දන්නවනේ කියලා අපිට හිතෙන්න පුළුවන්. එයා ආරක්ෂා නොවුනට අපිට ආරක්ෂා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයා පරිස්සම් නොවුනට අපිට පරිස්සම් වෙන්න පුළුවන්. එයා පව් කරලා තිබුණට අපි පව් කරලා නැහැ. එතකොට මොකද වෙන්නේ? එහෙම හිතපු ගමන් අර පවට තියෙන පවෙහි විපාකෙට තියෙන බය ඊළඟට ලැජ්ජාව විපාක කියන්නේ කර්ම කරන්න තියෙන ලැජ්ජාව මේ ඔක්කොම දේවල් නැතුව ගිහිල්ලා තමන් අර අකුසල් පැත්තට නැඹුරු වෙන්න ඕනේ කරන මානසික ස්වභාවය ටික හැදෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ විදිහට සිත බහුල වශයෙන් කෙනෙක්ගේ නැඹුරු වුණොත් ඒ කෙනාගේ භවය ඒ කෙනාගේ කර්ම ශක්තිය විසින් ඒ කෙනාව යොමු කරන තැනක් තියෙනවා දුගතිය කරා. ඒ වගේම හැබැයි කෙනෙකුට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කරුණු 5කින් යුක්ත වුණොත් ඒක අනිත් පැත්තට හරවා ගන්න පුළුවන්. දැන් අපි කිව්වේ කරුණු 3යි ඊළඟ එක තමයි කුසීත බව. කම්මැලිකම. අකුසල් දුරු කරලා කුසල් උපදවන්න තියෙන කැමැත්ත සහ ඒ සඳහා කරන වීරිය. එතකොට අපි අකුසල් දුරු කිරීම පිණිස අපි අකුසල් දුරු කරලා කුසල් උපදවන්න වීරියක් නැත්තම් ඒ සඳහා අපි බලවත් උත්සාහයක් දැන් භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු වචන ටික බලන්න. චන්දං ජනේති. කැමැත්ත උපදවා ගන්න ඕනේ. වායමති. වීරිය කරන්න ඕනේ. ඒ වගේම චිත්තම් පග්ගණ්හාති පදහති. සිත දැඩි කොට ගන්න ඕනේ. ලේසියෙන් බෑ. පුංචි දෙයක් නෙමෙයි. සිත බලවත්ව පිහිටුවා ගන්න ඕනේ. චිත්තම් පග්ගණ්හාති පදහති. ඒ විදිහට වීරියක් නැත්තම් ඒ විදිහට කුසල් දහම් දියුණු කරන්න උත්සාහයක් නැත්තම් කෙනෙකුට මේ ශාසනයෙන් ඔහුට ප්‍රයෝජනයක් ලබන්න අවස්ථාවක් නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුප්පඤ්ඤෝ භික්ඛවේ භික්ඛු අගාරෝ අපතිස්සෝ චවති නප්පතිට්ඨාති සද්ධම්මේ. දුෂ්ප්‍රඥ කෙනා ප්‍රඥා රහිත තැනැත්තාත් මේ ශාසනයේ ප්‍රඥා රහිත තැනැත්තා මේ ශාසනයේ පිහිටන්නේ නැහැ. ප්‍රඥා රහිත තැනැත්තාට මේ ශාසනයේ වැඩිමක් නැහැ. දියුණුවක් නැහැ. මොකද්ද ප්‍රඥාව කියලා කියන්නේ? අපි කලින් ඔබට මතක් කළා ප්‍රඥාව කියලා කියන්නේ හරි විශේෂ දෙයක්. විශේෂ කාරණාවක් කියන්නේ මේ ප්‍රඥාව විසින් පුද්ගලයාව විශේෂිත වූ කෙනෙක් බවට පත් කරනවා. කෙනෙක්ගේ අකුසලය මේ ඉහත සඳහන් කරුණු 4ම මූලික කරුණු 2ක් මත පදනම් වෙච්ච දේවල්. පළවෙනි එක තමයි ශ්‍රද්ධාව. දෙවෙනි එක තමයි ප්‍රඥාව. ඒතොර ශ්‍රද්ධාවත් ප්‍රඥාවත් මත පදනම් වූ පවට තියෙන ලැජ්ජාව, බය සහ අකුසල් දුරු කරලා, පාපී දේවල් දුරු කරලා කුසල් උපදවන්න තියෙන වීරිය. මෙන්න මේ කරුණු 3 කෙනෙක් දියුණු කළොත් අන්න ඒ කෙනාට ලැබෙනවා මහා රැකවරණයක්. ඒ කෙනාට උපදිනවා ජීවිතේ පුදුමාකාර පිහිටක්. එහෙම නැති කෙනා ගැනයි බුදුරජාණන් වහන්සේ මුලින් දේශනා කළේ. ඊළඟට භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා පංචේ භික්ඛවේ ධම්මේ සමන්නාගතෝ භික්ඛු සගාරෝ සප්පතිස්සෝ නචවති පතිට්ඨාති සද්ධම්මේ. සද්ධර්මයේ තුල පිහිටියා වෙනවා කරුණු 5කින් යුක්ත කෙනා. ශාසනයෙන් චුත වෙන්නේ නැහැ. ශාසනයෙන් බැහැර වෙන්නේ නැහැ. මොකක්ද ඒ කාරණා 5?
සද්දෝ භික්ඛවේ භික්ඛු සගාරෝ සප්පතිස්සෝ ශ්‍රද්ධාව සහිත බව. ඊට පස්සේ හිරිමා භික්ඛවේ ලැජ්ජා සහිත බව. ඒ වගේම ඔත්තප්පී භික්ඛවේ භික්ඛු පවට තියෙන බය ඇති බව. ඊට පස්සේ ආරද්ධ වීරියෝ භික්ඛවේ භික්ඛු පටන් ගත්තු වීරිය ඇති බව. ඊට පස්සේ සප්පඤ්ඤෝ භික්ඛවේ භික්ඛු සගාරෝ සප්පතිස්සෝ න චවති පතිට්ඨාති සද්ධම්මේ ප්‍රඥා සහිත බව. මේ කාරණා පහෙන් යුක්ත නම් ඒ ශ්‍රාවකයා මේ ශාසනය තුල සැබෑ පිහිටක් ලැබූ කෙනෙක් බවට පත් වෙනවා. සැබෑ රැකවරණයක් ලැබූ කෙනෙක් බවට පත් වෙනවා. දැන් අපි දන්නවා මේ ශාසනයේ තිබෙන විශේෂ කාරණාවක්. විශේෂිත බවක්. ඒ විශේෂිත බව තමයි මේ ශාසනයට පැමිණෙන ශ්‍රාවකයාව මේ ශාසනයෙන් අහපව් බැහැර වෙන්නේ නැහැ. දැන් ඔබ හිතන්නේ මේ ශාසනයට පැමිණිච්ච කෙනා ශාසනයේ පිහිටිය කෙනා නැවත ශාසනයෙන් බැහැර වෙයිද? නැවත ශාසනයෙන් චුත වෙයිද? එහෙම වීමක් නැහැ. දැන් සමහර ආගම් ලෝකේ තියෙනවා. ඒ ආගම් සමහර දේවල් නොකරුවොත් ඒ ආගම් වලින් බැහැරවීමක්, චුත වීමක් තියෙනවා. ඒ කියන්නේ ආගම් වල ඒ තිබෙන දේවල් නොකරුවොත් එයාට ඒකේ පිහිටක් ලැබෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. දැන් අපේ බුදුදහමේ තිබෙන විශේෂත්වය තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන මේ ශාසනයට යම් කෙනෙක් පැමිණුණාද? ඒ පැමිණිච්ච කෙනා මනාවකට පැමිණියා නම් ඒ කෙනාට ආපහු පරිහානියක් නැහැ. එහෙනම් මොකක්ද මේ පරිහානියටපත් නොවන තැන? ඒක තමයි සද්ධර්මයට පැමිණීම. සද්ධර්මයට පැමිණෙන තැන. ඔබ අහලා තියෙනවා මේ සද්ධර්මයට පැමිණෙන්නේ මේ ශාසනය තුල මනාවකට පිහිටන්නේ කවුද කියන එක. ඒක අවස්ථාවක බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තමන්ගේ ශ්‍රාවකින්ට මහණෙනි මේ ලෝකේ තියෙන සුගතියේ කියන්නේ දිව්‍ය ලෝකේ ඉඳන් දෙවිවරු චුත වෙනකොට චුත වෙන්න ආසන්න වෙනකොට කරුණු කිහිපයක් ඇති වෙනවා. ඒ තමයි සමහර දෙවිවරුන්ගේ පැලඳගෙන ඉන්න මල් මාලා පර වෙනවා. ඊට පස්සේ දාඩිය ගඳ හමන්ට පටන් ගන්නවා. ශරීර වර්ණය දුර්වර්ණ වෙනවා. අඩු වෙනවා. ඉතින් එහෙම වුණාම අනිත් දෙවිවරු දැනගන්නවා මෙයා චුත වෙන්න ආසන්නයි. ඒ දෙවිවරු ඇවිල්ලා කියනවා පින්වත් දෙවිඳ ඔබ සුගතිය උපදින්න. සුගතිය ඉපදිලා සුගතියෙහි උතුම් වූ ලාභය ලබන්න. ඒ උතුම් වූ ලාභය තුල ඔබ ස්ථාවර වෙන්න. ඒ උතුම් ලාභය තුල ඔබ ස්ථාවර වෙන්න. දැන් අපි ගත්තහම මොකද්ද මේ සුගතිය? භාග්‍යතුන් වහන්සේ අදහස් කරනවා දේශනා කරන මහණේ සුගතිය කියලා කියන්නේ මනුස්ස ලෝකය. උතුම් ලාභය කුමක්ද? සද්ධර්මය අසන්ට ලැබීම. උතුම් ලාභය තුල ස්ථාවර වීම කියන්නේ කුමක්ද? සෝතාපන්න ඵලයට පත්වීම. එතකොට ධර්මයේ තුල කෙනෙක් ස්ථාවර බවට පත් වෙනවා කියන්නේ එහෙනම් මොකද්ද? කෙනෙක් සෝතාපන්න ඵලයට පත්වීමටයි. එහෙනම් සද්ධර්මයට පැමිණෙනවා කියන්නේත් සමහර දේශනාවල භාග්‍යතුන් වහන්සේ සඳහන් කරලා තිබෙනවා කරුණු කිහිපයකින් යුක්ත නොවුනොත් යම් කෙනෙක් ඔහුට මේ සද්ධර්මයට පැමිණෙන්න බෑ කියලා. ඒතකොට සද්ධර්මයට පැමිණෙනවා කියලා කියන්නේ සැබෑවටම බුදුරජාණන් වහන්සේ කවුද කියන එක අඳුනා ගැනීම. දැන් අපි අහලා වචනයෙන් අහලා ශ්‍රවණ මාත්‍රයකින් ඇසීමකින් අපි භාග්‍යතුන් වහන්සේගේ ගුණ අහලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ මේ ගුණවලින් යුක්තයි කියලා. දැන් අපි බුදුරජාණන් වහන්සේ කෙරෙහි අපිට කවුරු හරි ඇවිල්ලා කිව්වොත් නුඹ දැන් මරනවා. ඒ මරන්න කලින් බුදුදහම අතහරින්න ඕනේ. අතහැරියොත් ඔබ මරන්නේ නැහැ කියලා ඇත්තටම කෙනෙක් ඔබට වෙඩි තියන්න හැදුවොත් ළඟට ඇවිල්ලා ඔබට එතකොට අර තිබෙන ඒ ගෞරවය එහෙම නැත්නම් ඒ තිබෙන අදහස බුදුරජාණන් වහන්සේ කෙරෙහි ජීවිත ආසාව මතුවෙලා බුදුරජාණන් වහන්සේ කෙරෙහි ප්‍රසාදය යට යන්න තිබෙන අවස්ථාවකට එළඹෙන්නේ නැති වෙයිද? එහෙම නොවී තියෙයිද? ඒ ගැන අපි අපින්ම හදවතින්ම ප්‍රශ්න කරලා බලන්න ඕනේ. ඔබ අහලා තියෙනවනේ එක අවස්ථාවක බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය අහලා ඒ දුප්පත් මිනිස්සෙක් බොහොම දුප්පත් මිනිස්සෙක් ඒ දුප්පත් මිනිස්සයා ධර්මය අහලා සෝතාපන්න ඵලයටපත් වුණා. ඉතින් මෙයා යනකොට
සක්දෙවිඳු කල්පනා කළා මෙයාගේ තිබෙන ප්‍රසාදය ඇත්තම එකක්ද කියලා බලන්න ඕන කියලා. ඊට පස්සේ සක්දෙවිඳු ඒ පින්වන්ත මනුස්සයා ඉස්සරහට ඇවිල්ලා කියනවා නුඹ දුප්පත්. එදා වෙල හොයාගෙන කණ්ඩ නැහැ. අඳින්න තිබෙන්නේ වස්ත්‍ර දෙකයි. දුකසේ ජීවත් වෙන්නේ. ඔබට සිටු තනතුරු ලැබෙන්න උවමනා කරන ධනෙ ලබා දෙන්න පුළුවන්. ඔය කියපු දේ ওই විදිහට පිළිගන්න එපා. අනිත්‍ය නෑ මේ ජීවිතේ. කියලා මේ විදිහට අර ධර්මයේ තිබෙන අනිත් විරුද්ධ පැත්ත ගැන ප්‍රකාශ කරා. ප්‍රකාශ කරාම මිතනැත්තා කියනවා නුඹ කවුරුණත් මට කමක් නෑ. නුඹ ලෝකේ පාලනය කළත් කමක් නෑ නැතත් කමක් නෑ. බුදුරජාණන් වහන්සේ වදාළ දේහි අර්ථය භාග්‍යතුන් වහන්සේ කෙරෙහි පිහිටපු ශ්‍රද්ධාවක් ඒ ධර්මයේ තුලින් මම ඇති කරගත්තා. ඒ නිසා ඔබගේ ධනෙ ඔබම තියාගන්න. මට එකෙන් ප්‍රයෝජනයක් නැහැ කියලා ඒ තැනත්තා තමන් ආපු ගමන යනවා. ඒතර බලන්න සාමාන්‍ය මිනිස්සෙකුට කිව්වනම් සාමාන්‍ය කෙනෙකුට කිව්වනම් ඒ ස්වභාවය එහෙම වෙයිද? දැන් අපි හිතමු අපිව මරන්න ඇවිල්ලා අපිට ජීවිතයේ අවසාන මොහොතට ඇවිල්ලා තියෙද්දි මරණාසන්න මොහොතේදී අපිට බුදුරජාණන් වහන්සේ සිහි නොවෙන්න හේතුවක් තමයි ඕක. ජීවිතයේ අවසාන මොහොතේදී බුදුරජාණන් වහන්සේ සිහි නොවෙන්න මේ අහන අපිට තොරතුරු ලැබෙන ඊට පස්සේ අපිට ඇවිල්ලා කියන මේ බොහෝ පිරිස් ගැන කියවෙන්නේ දුගතිය ඉපදිච්ච බවක්. ඒකට හේතුව තමයි ඒ අයට බුදුරජාණන් වහන්සේ සිහි කරගන්න උවමනා කරන කුසලතාවය පිහිටපු දේ අභ්‍යන්තරේ ප්‍රබල නැහැ මරණ වේදනාවට වඩා. මරණ වේදනාවට වඩා බුදුරජාණන් වහන්සේ කෙරෙහි තියෙන ප්‍රසාදය ප්‍රබල විය යුතුයි. එතකොට එහෙමනම් ඒක කරුණු සහිතව පිහිටපු එකක් වෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ කෙරෙහි තියෙන ප්‍රසාදය චිත්ත ප්‍රසාදය භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ කෙරෙහි තියෙන ගෞරවය ඊට පස්සේ සංඝයා කෙරෙහි තිබෙන ගෞරවය සහ ඒ පැහැදීම ප්‍රසාදය මරණ වේදනාව යට කරගෙන යන දෙයක් බවට පත් වෙන්න ඕනේ. අපි කලින් කිව්ව ඔබට ඒ විදිහට එච්චර ප්‍රබලව Tamanගේ සිතේ ප්‍රසාදය ඇති කරගෙන තිබුණා බිම්බිසාර රජුරෝ. එතකොට ඒ වගේ දෙයක් අපි සිහි කරලා අපි හිතනවා නම් දැන් බිම්බිසාර රජුරෝ කියලා කියන්නේ Tamanගේ පුත් කුමාරයා විසින් ඒ කියන්නේ අජාසත් කුමාරයා විසින් අජාසත් රජුරෝ විසින් බොහොම දුක් වේදනා දීලා වද දීලා මැරුවේ. මරණයටපත් කළේ. එතකොට බිම්බිසාර රජුරෝ කොතනකවත් අඬලා කෑ ගහලා නැහැ. අනේ මට මේවා මොනවා නිසා විඳින්න වෙනවද? භාග්‍යතුන් වහන්සේ මගේ ළඟට ආවේ නෑ නේද? රහතන් වහන්සේලා මෙච්චර ඉන්නවා. රහතන් වහන්සේලාට මම මෙච්චර උපකාර කරා. භාග්‍යතුන් වහන්සේට වේළුවනාරාමේ පූජා කළා. ගිජ්ජකූට පර්වතයේ කුටියක් හදලා පූජා කළා. සුගන්ධ කුටියක් පූජා කළා. ඒතකොට මේවා කළා කියලා භාග්‍යතුන් වහන්සේ මාව බලන්නවත් ආවේ නෑනේ බේරගන්න. සිතවිල්ලක්වත් නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ ගැන සිහි කරනවා හැබැයි. භාග්‍යතුන් වහන්සේ කෙරෙහි චිත්ත ප්‍රසාදය ඇති කරගෙන භාග්‍යතුන් වහන්සේ කෙරෙහි නොසෙල්වෙන ප්‍රසාදයටපත් වෙලා පිහිටපු ශ්‍රද්ධාව තුළ ඒ රැකවරණේ ලැබලා තියෙනවා. ඒ රැකවරණේ තුළ බුදුරජාණන් වහන්සේ දන්නවා ඒක තැනැත්තා ළඟට ගියා කියලා අමුතුවෙන් කරන්න දෙයක්වත් නැහැ. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ යන්නෙත් නැහැ. දැන් සමහර තැන්වල තියෙනවා බුදුරජාණන් වහන්සේ සමහර ශ්‍රාවකින් හොයාගෙන ගියා. පුක්කුසාති ඊට පස්සේ බාහිදාරුචීරිය රහතන් වහන්සේ අරහත්ත්වයටපත් වෙන කලින් ඒතර උන්වහන්සේ භාග්‍යතුන් වහන්සේ සොයාගෙන ආවා. භාග්‍යතුන් වහන්සේ සොයාගෙන ඉල ධර්මය ඇහුවා. ධර්මය අහලා බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරාට පස්සේ භාග්‍යතුන් වහන්සේ බැලුවා මෙයාගේ ජීවිතේ තව ස්වල්ප වෙලාවයි තියෙන්නේ. එතකොට ඒ ස්වල්ප වෙලාවක් තියෙනවා කියලා මෙයාට කියන්න ගියේ නැහැ. මොකද එහෙම වුණා නම් ධර්මයෙන් සිද්ධ වෙන්න ඕනේ දේ නැතුව සමහර විට අර ජීවිත අපේක්ෂාව ජීවිත ආසාව මතුවෙලා ඒ අකුසලයක් මතුවෙන්න අවස්ථාවක් තියෙනවා. භාග්‍යතුන් වහන්සේ දන්නවා මෙයාගේ තියෙන උවමනාව නිසා මෙයාගේ තිබෙන කල්පනාව නිසා ප්‍රඥාව නිසා මේ ශ්‍රාවකයා ඒකාන්තයෙන්ම ධර්මය අවබෝධ කරනවා. ධර්මය අවබෝධ කරාට පස්සේ මේ කය මේ ජීවිතේ පැවතුනා හෝ නැතා හෝ ඒක ප්‍රශ්නයක් නෙමෙයි යාට.
මේ ශ්‍රද්ධාව කියන එක බුදුරජාණන් වහන්සේ කෙරෙහි පිහිටන ශ්‍රද්ධාව මැරුණා කියලා ප්‍රහාණය වෙන එකක් නැති වෙන එකක් නෙමෙයි. ඊළඟට මේ තියෙන සිහිය, ඒ තියෙන ප්‍රඥාව, පවට තියෙන ලැජ්ජාව, පවට තියෙන බය. මේ කියන සේක බලයන් මරණයටපත් වෙලා දෙවියන් අතර හෝ මිනිසුන් අතර හෝ ආ ඉපදුනාට පස්සේ ඒ ජීවිතයෙන් ජීවිතයකට වෙනස් වෙන එකක් නෙමෙයි. ඒකයි මෙතන තියෙන විශේෂත්වය. එතකොට පුද්ගලයෙක් මෙච්චර ශ්‍රේෂ්ඨ බවට පත් කරන්න පුළුවන් විදිහේ ශ්‍රද්ධාවක්. පුද්ගලයෙක් මෙච්චර ශ්‍රේෂ්ඨ බවට පත් කරන්න පුළුවන් විදිහේ ධර්මයක් තුල පිහිටීමක් ශ්‍රාවකයෙකුට කොයිතරම් උපකාරයක්ද? ශ්‍රාවකයෙකුට කොයිතරම් රැකවරණයක්ද? ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළ අන්න එතෙන්ට යණ්ඩයි කෙනෙක් තමන්ගේ ජීවිතය පුහුණු කරන්න ඕනේ. ඒ සඳහායි තමන් කෙනෙක් මේ ශ්‍රාවකෙක් තමන්ගේ ජීවිතය හසුරුව ගන්න ඕනේ. හික්මෙන්න ඕනේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඒ විදිහට පුරුදු වෙච්ච ශ්‍රාවකයාට ලෝකයේ කිසිම කෙනෙකුට වෙනස් කරන්න බැරි විදිහේ ශ්‍රද්ධාවක් ඒ ශ්‍රාවකයාට තියෙනවා. ලෝකයේ කිසිම කෙනෙකුට දෙවියෙකුට මාරයෙකුට බ්‍රහ්මයෙකුට වෙනස් කරන්න බැරි විදිහේ පවට තියෙන ලැජ්ජාවක්, පවට තියෙන බයක්, ඒ වගේම වීරියක්, ප්‍රඥාවක් ඒ ශ්‍රාවකයෙකුට ඇති වෙනවා. එතකොට කොයිතරම් මොනම කරුණකටවත් මොනම හේතුවකටවත් ඒ ශ්‍රාවකයාගේ තිබෙන ඒ අභ්‍යන්තරික කුසලතා පරිහානියටපත් වෙන්නේ නැහැ. අභ්‍යන්තරික කුසලතා දුර්වල වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් ලබන රැකවරණ ඒකයි භාග්‍යතුන් වහන්සේ වදාළේ ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරේ. ධර්මයේ විසින් රකින්නවා ධර්මයේ හැසිරෙන කෙනා. එතකොට අපි ගත්තොත් දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අපි කලින් දේශනාවක ඔබට මතක් කළා. පුංචි කුසල් දහම් අරමුණක් ගැන පුංචි කුසල අරමුණක් ගැන සිතවිලි මාත්‍රයක් පවා භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. බොහෝ උපකාරී ධර්මයක් විදිහට. ඒ වගේම අසුරු සැනක් ගහන මොහොතක්. මේ ඇඟිලි දෙක එකතු කරලා අසුරු සැනක් ගහන මොහොතක් කියන්නේ. ඒ වගේ පුංචි මොහොතක් පවා කෙනෙක් ශ්‍රාවකෙක් බුදුරජාණන් වහන්සේ ගැන සිහි කරනවා නම් ධර්මයේ ගැන සංඝයා ගැන එතකොට ඒ ශ්‍රාවකයාට ලැබෙන යහපත කොයිතරම්ද? බුදුරජාණන් වහන්සේ වදාළ ඒ විදිහට බුදුරජාණන් වහන්සේ කෙරෙහි ඒ කුසල ධර්මයන් කෙරෙහි කෙනෙක් කයෙන් වචනයෙන් මනසින් කටයුතු කිරීමේ විපාකය ඒකේ ප්‍රමාණය මෙපමණයි කියලා කියන්න බෑ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ ဒုတိ යාගාර සූත්‍රය දේශනා කරනවා පංචේ භික්කවේ ධම්මේ සමන්නාගතෝ භික්ඛු අගාරවේ අප්පතිස්සෝ අභබ්බෝ ීමස්මින් ධම්ම විනේ වුද්ධින් විරුල්ලින් වේපුල්ලං ආපජ්ජිතුං. මහණෙනි මේ ශාසනයේ කරුණු පහකින් යුක්ත කරුණු පහකට ගෞරව නැති කරුණු පහක් තුල නොපිහිටිය කෙනෙකුට අභබ්බෝ ීමස්මින් ධම්ම විනේ මේ ශාසනය තුල අභවයයි. අභවය කියන්නේ කිසි ලෙසකින් බෑ. කිසිම අයුරකින් බෑ. වුද්ධින් විරුල්ලින් වේපුල්ලං ආපජ්ජිතුං. වැඩිමක් ඒ වගේම දියුණුවක් විපුල බවට ඒ කියන්නේ මහා විශාල දෙයක් විදිහට තමන්ගේ ජීවිතය තුළ දියුණුවකට පත්වීමක් ලබන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ මොකද බුදුරජාණන් වහන්සේ දැක්කා පළමුවෙනි කාරණාව. පළමුවෙනි දේ තථාගතයන් කෙරෙහි ශ්‍රද්ධාවයි. මෙතනින් තමයි පටන් ගන්නෙ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ බලන්න මේ දේශනාවල දැන් අපි සීක බල වර්ගය ඊට පස්සේ තවත් ඉදිරියට මේ තියෙන සූත්‍ර දේශනා නොයෙක් ආකාරයෙන් බුදුරජාණන් වහන්සේ මේ දේශනාවල පෙන්වලා දෙන්නේ මේ ශ්‍රාවකයා මනාකොට ඉස්සෙල්ලාම පිහිටාගෙන තමන්ගේ ධර්ම මාර්ගය ආරම්භ කරලා ඉදිරියට යන පිළිවෙල. මේක නවතින එකකුත් නෙමෙයි. පිහිටා සිටින එකකුත් නෙමෙයි. පටන්ගෙන ඉදිරියට යාමක්. එතකොට සීක ශ්‍රාවකෙක් එහෙම නැත්නම් හික්මන කෙනෙක් මේ කරුණ ගැන නිතර නිතර ප්‍රත්‍යවේක්ෂා කරන්න ඕනේ. ප්‍රත්‍යවේක්ෂා කරනවා කියලා කියන්නේ නිතර නිතර සිහි කරන්න ඕනේ, කල්පනා කරන්න ඕනේ. තමන්ගේ ජීවිතේ මේවා තියෙනවද? තමන්ගේ ජීවිතේට මේවා ඉපදිලාද තියෙන්නේ?
තමන්ගේ ජීවිතය තුළ මේවා අඩුපාඩු තියනවාද? එතකොට අඩුපාඩු තියනවාද කියලා හෝ එහෙම නැත්නම් මේවා තියෙනවද නැද්ද කියලා හෝ දැනගන්න නම් අපිට තියෙන්න ඕනේ තව දෙයක්. ඒ තමයි අපි නිරන්තරයෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරලා ඒ පිළිබඳ අපිට ඇති වෙන ධර්මඥානයක්. දහම් දැනුමක්. දහම් දැනුමක් තිබුණොත් තමයි අපිට ඒක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි හිතමු අපි සූත්‍ර දේශනා කියවලා ඒව අධ්‍යයනය කරලා ඉගෙනගෙන තියෙනවා නම් අපිට තේරෙනවා මේ ස්වභාවය, මේ කුසල ධර්මය, මේ කුසලතාවය අපි තුල නැහැ. එහෙම නැති බව තේරුණොත් තමයි ඒක උපදවා ගන්න පුළුවන් වෙන්නේ. ඒක නැති බව තේරුම් ගන්න ඕන ඉස්සෙල්ලම. එතකොට මේ ශ්‍රද්ධාව කියන වචනයයි මේ නිතරම මෙච්චර පාවිච්චි කරන්නේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මේක පාවිච්චි කරනවා භාග්‍යතුන් වහන්සේ අරහත්ත්වයට දක්වාම. එතකොට ශ්‍රාවකෙක් බුදුරජාණන් වහන්සේම භාග්‍යතුන් වහන්සේවම තමන්ගේ ජීවිතයේ එකම ශාස්ත්‍රඥ වහන්සේ ලෙස එකම පිහිට විදිහට පිළිගන්න ඕනේ මුලින්ම. එකම පිහිට විදිහට ගෞරවයෙන් පිළිගන්න ඕනේ. ඒ රැකවරණය තිබුණොත් තමයි ඊතුරු සියලු දේවල් පිහිටන්නේ. ඊතුරු සියලු ගුණ ධර්මයේ තුල වැඩිම පිහිටන්නේ ආරම්භ වෙන්නේ ඒ ශ්‍රද්ධාව කියන පළමුවෙනි කාරණාව පිහිටියොත්. දැන් ඒක මේ වගේ එකක්. හිතන්න ඔබ කැමති හොඳට ඉගෙනගෙන හොඳට අධ්‍යාපනය ලැබලා හොඳ රැකියාවක් ලබන්න. එතකොට ඒ රැකියාවක් ලබන්න හොඳ දෙයක්, ඒ කියන්නේ ඉහළම මට්ටමේ එකක් ලබන්න නම් අපිට විශ්වාසයක් තියෙන්න ඕනේ අපි ඉගෙන ගන්න පාසල ගැන. අපි ඉගෙන ගන්න අධ්‍යාපන ක්‍රමය ගැන. එහෙම නැත්නම් අපිට ඒ සඳහා යන්න තියෙන පාත් එක ගැන, මාර්ගය ගැන අපිට තියෙන ලොකු විශ්වාසයක් නේද? ඒ විශ්වාසයෙන් ඔන්න ටික ටික කරන්න පටන් ගන්නවා. ඒක කරගෙන යනකොට තමන්ට ඔන්න ටික කාලයක් යනකොට ප්‍රත්‍යක්ෂ වෙනවා, තීරුම් ගන්න පුළුවන් වෙනවා. තමන් යන මාර්ගේ නිවැරදි. තමන් කරන දේ හරි. ඉගෙන ගන්න ක්‍රමය හරි. ඒ විශ්වාසය තුළ තමයි මුලින්ම විශ්වාසය ඇති වුණා. ඊට පස්සේ ඒක තේරුම් ගියා. ඒ විශ්වාසයයි තේරුම් ගැනීමයි හරියට ශ්‍රද්ධාවයි ප්‍රඥාවයි වගේ. යමක් ගැන අපි බුදුරජාණන් වහන්සේ කෙරෙහි අපි විශ්වාස කරනවා. ඒ විශ්වාසයේ විසින් යම් තාක් දුර යම් ප්‍රමාණයකට අපිව ගෙනියනවා. ඒ ගෙනියන තැනින් අපි අහපව ඉදිරියට යන්න නම් එතෙන්ට තව දෙයක් අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඒ සම්බන්ධ කරගන්න ඕන දේ තමයි ප්‍රඥාව. ඒ ප්‍රඥාව එකතු වෙන්නේ ආයි ශ්‍රද්ධාව සමගයි. ශ්‍රද්ධාවම ස්ථාවර වෙන්නේ. දැන් ඒකට ලස්සන උදාහරණයක් තියෙනවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කරපු දේශනාවක. සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් අහනවා භාග්‍යතුන් වහන්සේ ප්‍රශ්නයක්. සාරිපුත්තය, මේ ශාසනය තුල මනාකොට ශ්‍රාවකෙක් පිහිටන්නේ කොහොමද? මනාකොට පිහිටන්නේ කොහොමද? ඒ කියන්නේ නිකම් පිහිටීමක් නෙමෙයි ඒක. මනාකොට. ඒකයි කිසිම කෙනෙකුට වෙනස් කරන්න බැරි විදිහට දෙවියෙකුට මාරයෙකුට පවා මරණින් මත්තේ පවා වෙනස් නොවන විදිහට පිහිටන්නේ කොහොමද? ඒකයි මේ ප්‍රශ්නේ තේරුම. එතකොට බුදුරජාණන් වහන්සේ මහපු එකට සාරිපුත්ත මහරහතන් වහන්සේ පිළිතුරු දෙනවා. ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ, යම් ශ්‍රාවකෙක් ශ්‍රද්ධාවෙන් යුක්තව බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහනවා. යම් ශ්‍රද්ධාවකින් බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය, දේශනා කරන ධර්මය අසනවා. ඒ අහන්නේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි යම් ප්‍රසාදයකින්, ධර්මයේ කෙරෙහි යම් ප්‍රසාදයකින්, සංඝයා කෙරෙහි යම් ප්‍රසාදයකින්. ඒ ප්‍රසාදයෙන් අහනකොට ඒ ධර්මයේ තුල කියවෙනවා මේ සසර ගැන, හේතුඵල ධම ගැන, ඒ වගේම මේ සසරේ ගමන් කිරීම ගැන, කෙලෙස් සහිත දේවල් වල පීඩා ගැන, කාමයන්හි තිබෙන ආදීනව ගැන, මනුෂ්‍ය ජීවිතයේ සහ මේ භවයේ තිබෙන දුක ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ ධර්මය තමයි අහන්නේ. ඒ ධර්මය අහනකොට ඒ ශ්‍රාවකයාට ඇති වෙනවා ඊළඟට උවමනාවක් ඇති වෙනවා. එහෙනම් මේ සසරින් නිදහස් වෙන්නට ඕනේ කියන උවමනාව. ඒ උවමනාව තමයි වීරිය බවට හඳුන්වන්නේ. ඒ උවමනාවට මොකද්ද කියන්නේ? වීරිය කියන වචනය. ඊට පස්සේ ඔන්නේ ශ්‍රාවකෙක් දැන් ශ්‍රද්ධාව, වීරිය.
ඊට පස්සේ තියෙනවා බුදුරජාණන් වහන්සේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ දේශනා කරනවා ඒ වීරිය කරමින් ඒ ශ්‍රාවකයා දකිනවා තමන්ගේ ජීවිතයේ තියෙන කුසල් මොනවද? ඒ සඳහා උත්සාහ කරනවා. වීරියෙන් ඒවා ප්‍රහාණය කරන්න. අකුසල් ප්‍රහාණය කරන්න. කුසල් උපදවන්න. එතකොට වීරියෙන් යුක්තව අකුසල් ප්‍රහාණය කරමින් කුසල් උපදවීමට වීරිය කරන්න නම් අකුසලය කුමක්ද තමන්ගේ ජීවිතයේ තිබෙන? කුසලය කුමක්ද කියලා ඔහුට තියෙන්න ඕනේ හඳුනා ගැනීමක්. අකුසල් මොනවද කුසල් මොනවද? ඒ හඳුනා ගන්න පාවිච්චි වෙනවා යම්කිසි ධර්මතාවයක්. ඒ ධර්මතාවයට කියනවා සිහිය කියලා. දැන් ඔන්න ශ්‍රද්ධාවෙන් යුක්තව ධර්මය ඇසුවා. වීරිය ඇති වෙනවා. වීරිය මත සිහිය වැඩෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ තියෙන්න ඕනේ සාරිපුත්‍රයන් වහන්සේ ප්‍රකාශ කරනවා භාග්‍යතුන් වහන්සේට ඒ කෙනා සිහිය යුතුව දැඩි අවධානයකින් බලනවා තමන්ගේ ජීවිතයේ ඒ අකුසල් තිබෙන්නේ කොයි කරුණු අරබයාද? ඒ වගේම කුසල් උපදවා ගත යුත්තේ කොයි ප්‍රමාණ වලින්ද කියලා ඒ සඳහා යම්කිසි වීරියක් කරනවා. බලවත් වූ එකඟ බවකින් ඒක තේරුම් ගන්න මහන්සි ගන්නවා. ඒකට කියනවා චිත්ත ඒකාග්‍රතාවය. දැන් මේ කරුණ ඔක්කොටම එකතු වෙච්චි උපකාර කරපු තව එකම ධර්මයක් තියෙනවා. ඔය කරුණ ටික කල්පනා කරන්න, ඔය කරුණ ටික සිහියෙන් දැනගන්න, ඒ තමන් සිහියෙන් දැනගන්න දේ පිළිබඳව බලවත්ව හිත යොදවා ගන්න උපකාර කරපු එකම ධර්මයක් තව තියෙනවා. ඒ කරුණ ටික ගුණ උනේ ප්‍රඥාව මතයි. එතකොට මේ විදිහට ශ්‍රද්ධාවෙන් අහන දේ ප්‍රඥාවෙන් යුතුව මේ සිහිය, වීරිය සහ ඒකාග්‍රතාවය කියන මේ කරුණු ඇසුරු කරගෙන යම් ශ්‍රාවකයෙකුගේ ජීවිතය තුළ වැඩෙනවද? ඔහු නැවතත් පැමිණෙනවා තැනකට. යම් ස්ථානයකට පැමිණෙනවා. ඒ තමයි ඔහු දකිනවා ප්‍රඥාවෙන් බුදුරජාණන් වහන්සේ වදාළ හේතුඵල ධමයේ ස්වභාවය අර විදිහට නුවණින් විමසනකොට, අර විදිහට සිහියෙන් දකිනකොට, සිහිය බලවත් වූ ඒකාග්‍රතාවෙන් දකිනකොට, වීරිය පුරුදු කරනකොට බුදුරජාණන් වහන්සේ වදාළ දේ දකිනවා. මොකද්ද භාග්‍යතුන් වහන්සේ දේශනා කරන දේ? මේ ජීවිත ගමන, මේ සසර ගමන පටන් ගත්තු කෙලවරක් පේන්නේ නැහැ. මේ සංසාර ගමන ආරම්භක කෙලවරක් පේන්නේ නැහැ. එච්චරට අතිශයින් දීර්ඝ වූ ගමනක්. ඒ සංසාර ගමනේදී භාග්‍යතුන් වහන්සේ දේශනා කළා මේ ධර්මයන් මේ විදිහට සකස් වෙනවා කියලා. ඒ ධර්මයන් දැන් මම ප්‍රඥාවෙන් දකිනවා. සිහියෙන්, වීරියෙන්, නුවණින් දකිනවා. බලවත් වූ එකඟ බවෙන් දකිනවා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ වදාළ දේ ඒකාන්ත සත්‍යයක්. භාග්‍යතුන් වහන්සේ වදාළ දේ ඒකාන්ත සත්‍යයක්. දැන් මේ සත්‍යයි කියන අදහසට එහෙම නැත්නම් ඒක අදහසක් නෙමෙයි, ඒක අවබෝධයක්. ඒක තමන්ගේ ඥානයක්. ඒක දැක්මක්. ඒ දැක්මට, ඒ ඥාණයට ඒ ශ්‍රාවකයා පැමිණුනේ මුලින් ඇති වෙච්ච ශ්‍රද්ධාවේ උපකාරයෙන්. ඒ ඥාණය තුළ ස්ථාවර වුණේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි පවතින ඇතිවෙච්ච ශ්‍රද්ධාවම තමයි ස්ථාවර වුණේ. ඔය විදිහේ ශ්‍රද්ධාවක් ශ්‍රාවකයෙකුට ඇති වුණොත් ඒක තමයි ශ්‍රද්ධාව නම් වූ සීක බලයේ වශයෙන් භාග්‍යතුන් වහන්සේ වදාළේ. ඒ විදිහේ ශ්‍රද්ධාව තමයි බුදුරජාණන් වහන්සේ මුලිනුත් ශ්‍රාවකයා සීක බලයක් තමයි වඩන්න පටන් ගන්නෙ. ඔය කරුණු පහ ඇසුරු කරගෙන. ඒක ස්ථාවර බවට පත් වෙනවා ආයි පිරිහෙන්නේ නැති විදිහට. ඒක මරණින් මත්තේවත් පිරිහෙන්නේ නැහැ. මරණින් මත්තේ පවා ඒ ධර්මතාවය ඔහු සමග, ඒ කියන්නේ මේ හේතුඵල ධමයෙන් ක්‍රියාත්මක වෙන සසර ගමනේ ඔහුට උපකාර පිණිස ඒ ධර්මතාවය ඉදිරිපත් වෙනවා. ඒ ධර්මතාවය කුමක්ද? සීක බලයක් විදිහට පිහිටපු ශ්‍රද්ධාව. ඒ නිසා මෙවැනි රැකවරණයකින් පුද්ගලයෙකුට පිහිටක් ලැබෙනවා කියන දේ, පුද්ගලයෙකුට උපකාරයක් ලැබෙනවා කියන දේ හරිම විස්මිත දෙයක්. හරිම පුදුම සහගත දෙයක්. ඒ නිසා මනුස්ස ලෝකේ අපි මෙවැනි වූ
උපකාර සහිත දෙයක් තමයි බුදුරජාණන් වහන්සේ විදිහට අපි සරණ යන්නේ. මෙවැනි රැකවරණ සහිත දෙයක් තමයි අපි අපේ ජීවිතේට අපි පිහිට විදිහට අපි මේ ලබා ගන්නේ. අපි ධර්මයෙන් තමයි මේ දේවල් දැනගන්නේ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්, කල්යාණ මිත්‍රයන්, සත්පුරුෂයන් ඔබට මේ ධර්මය කියලා දෙනවා. එතකොට ඔබ මේ ධර්මය අහලා බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඔබේ ජීවිතයට ගලපා ගන්න ඕනේ. ඔබ සිහි කරන්න ඕනේ. ඒ වගේ මේ ධර්මය නැවත නැවත සිහි කරන්න ඕනේ. ඒ ධර්මය තුළ තියෙන දේ ඔබ ප්‍රත්‍යක්ෂා කරන්න ඕනේ. ප්‍රත්‍යක්ෂා කරනවා කියලා කියන්නේ ඔබ ඔබේ තියෙන අඩුපාඩු සමග ඒවා ගලපලා බලනවා. විමසලා බලනවා තමන් තුළ මේ කුසල් තියෙනවද? මේ අකුසල් නැද්ද? නැත්නම් මේ අකුසල්ද තියෙන්නේ? මේ කුසලයේ උපදවාගන්නේ කොහොමද? ඒ විදිහට නිතර නිතර කල්පනා කරලා ගලපලා බලන්න ඕනේ. ඊට පස්සේ ඔහු හිතන්න ඕනේ කලින් තමන්ගේ ජීවිතේ අපි හිතමු කෙනෙක් ධර්ම මාර්ගයට පැමිණුණාට පස්සේ ඒ ධර්ම මාර්ගය තුල ගමන් කරද්දී ඒ ශ්‍රාවකයාට ටිකෙන් ටිකනේ මේ ධර්මෙ පුරුදු වෙන්නේ එකපාර නෙමෙයිනේ. බුද්ධ කාලේ නම් වේගෙන් කෙනෙක්ගේ ප්‍රඥාව වැඩෙනවා. ඉන්ද්‍රිය ධර්මයන් වේගෙන් පුරුදු වෙලා යනවා. නමුත් වර්තමාන ලෝකයේ මේ වගේ ස්වභාවයෙන් ඇති ප්‍රනීත ධාතුව හිමි ප්‍රනීත ධාතුව සහිත පුද්ගලයන් වර්තමාන ලෝකේ නැහැ. ඒ වගේ මධ්‍යම ප්‍රමාණයේ මධ්‍යම ධාතුව හිමි මේ පිරිසත් පුද්ගලයන් වර්තමාන ලෝකේ දකින්න නැහැ. තියෙන්නේ බොහොම දුකසේ අඬ බොහොම පීඩා සහිතව මේ ධර්මය පුරුදු කිරීමක්. ඉතින් ඒ නිසා ශ්‍රාවකයෙකුට ඒ විදිහට තමන්ගේ කලින් ධර්මය අහන්න කලින් ධර්මය ඇසුවට පස්සෙත් කාලයක් ගියාට පස්සෙත් තමන්ට ඒ ධර්මයෙන් ලැබිච්ච උපකාරය ගලපලා බලන්න ඕනේ. ඒකට කියනවා බුදුරජාණන් වහන්සේ තුලනය කරලා බැලීම. තුලනය කරනවා කියලා කියන්නේ ධර්මය ඇසු නැති කාලේ. නැත්නම් ධර්මය දන්නේ නැති කාලේ. තමන්ගේ අතින් වෙච්ච අඩුපාඩු සීලයේ සම්බන්ධ වෙච්ච දෝෂ ඊට පස්සේ වීරිය නැතිකම අකුසල වලට ඉඩ තමන් ලබා දීම කයින් වචනයෙන් මනසින් අකුසල් කිරීම ධර්මය ඇහුවට පස්සේ ඒවා ටිකෙන් ටික සංසිඳවාගෙන යම් යම් අකුසල වලින් දුරු වීම. ඒ විදිහට කල්පනා කරද්දී තමයි ශ්‍රාවකෙකුට ඇති වෙන්නේ උවමනාවක් තවදුරටත් මේ විදිහට මේ ධර්මය පුරුදු කරගන්න ඕනේ කියලා. තවදුරටත් මේව පුරුදු කරන්න ඕනේ කියලා කල්පනා ඇති වෙන්නේ උවමනාව ඇති වෙන්නේ ඒ විදිහට ප්‍රත්‍යක්ෂාවක යෙදුනොත් නුවණින් කල්පනා කළොත්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා භාග්‍යතුන් වහන්සේ පෙන්වලා දෙනවා යම් කෙනෙක් තුල යම් ශ්‍රාවකෙක් තුල මේ ධර්මයන් පහ තිබුණොත් ශ්‍රද්ධාව, පවට ලැජ්ජාව, ඒ වගේම බය, විපාකෙට තියෙන බය, ඒ වගේම පටන්ගත්තු වීරිය, ඒ වගේම ප්‍රඥා සහිත බව. බබ්බෝ ඉමස්මින් ධම්ම විනේ බුද්ධින් විරූල්ලින් වේපුල්ලං ආපජ්ජිතෝ. ඒ හැමදෙනා මේ ශාසනය තුල වැඩිමක් දියුණුවක් කරා යන පිහිටක් ලබන පිළිසරණක් ලබන අය බවට පත් වෙනවා. ඒ නිසා මනුස්ස ජීවිතයේ ලබන්න පුළුවන් උපරිම ශ්‍රේෂ්ඨම රැකවරණයක් තමයි අපි ධර්මයේ නුවණින් කල්පනා කිරීම. අපි ධර්මයේ නුවණින් හිතන්න ආරම්භ කිරීම. ඒ විදිහට හිතුවොත්, ඒ විදිහට කල්පනා කළොත් අපිට පුළුවන් මේ ධර්මයෙන් සැබෑ රැකවරණයක් ඇති කරගන්න. අපේ ජීවිතයට පිහිට ලබා ගන්න. අපි බුදුරජාණන් වහන්සේ සරණ යාමේ අර්ථය අපේ ජීවිතයට සමීප කරගන්න. ඒ නිසා ඔබ කල්පනා කරන්න ඔබට යම් යම් අඩුපාඩු ඔබේ ජීවිතයට අපේ ජීවිතවලට වෙන්න පුළුවන්. ප්‍රමාදී බව නිසා. යම් යම් අඩුපාඩු වෙන්න පුළුවන් අපිට මේ ප්‍රමාදී බව සමග එකතු වෙච්චි යම් අකුසල් ස්වභාවයන් නිසා. සමහරට අපිට මේ සසරේ ගමන් කරගෙන එනකොට අපිට නොයෙක් පුරුදු අපේ ජීවිතයට ඇවිල්ලා තියෙනවා. ඒ පුරුදු නිසා අපිට අකුසල් වෙන්න පුළුවන්. ඉතින් මේ හැම එකක්ම දැන් හිතන්නකො ඔබ අඟුලිමාල රහතන් වහන්සේ ගැන ඔබ අහලා ඇති නොයෙක් විට උන්වහන්සේ කලින් ජීවිතේ එකක දෙයක නෙමෙයි මනුස්ස ඝාතන කළේ. ආත්ම භාව බොහෝ ප්‍රමාණයක් ගැන ජාතක කතාවල සඳහන් වෙනවා. බොහෝ ප්‍රමාණයක්. සමහර ජීවිතවල රාජ සම්පත්තිය අතහැරලා යනවා. මිනිමස් කණ්ඩ. මිනිමස් අනුභව කරන්න රාජ සම්පත් අතහැරලා යන්නේ. එච්චරට මේ සිත විසින් පුද්ගලයාව පිරිහීමට පත් කරනවා. දැන් බලන්න කොයිතරම් මේ සිත
කිලුට සහිතයිද කියන්නේ අපගේ මහ බෝසතාණන් වහන්සේ සාරාංශික කල්පලක්ෂයක් පාරමී ධර්මයන් සම්පූර්ණ කළා. අවසාන බුදුරජාණන් වහන්සේ දකින මනුස්ස ලෝක ඉපදිච්ච කාශ්‍යප භාග්‍යතුන් වහන්සේගේ කාලේ මිත්‍යා දෘෂ්ටික පවුලක උපදින්නේ. එතකොට ඒ ඉපදිලත් ගටිකාර තරුණයා කීප සැරයක් කියද්දි පවා මේ බෝසත්වරයෙක් භාග්‍යතුන් වහන්සේ බෑ දකින්න යන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ බෑ දකින්න යන්නේ නැහැ. අවසානයේදී කිස්වැටියෙන් අල්ලලා බෙල්ලට කඩුව තිබ්බට පස්සේ තමයි බුදුරජාණන් වහන්සේ දකින්න යන කැමති වෙන්නේ. බලන්න මේ ස්වභාවයේ සසරේ අපිට ඉන පුරුදු අපි දන්නේ නැහැ මොන වගේද කියලා. සංසාර දෝෂ අපි දන්නේ නැහැ. ඉතින් ඒ නිසා දැන් මුගලන් මහරහතන් වහන්සේ ගත්තාම කල්පල අසංඛ්‍ය කල්පලක්ෂයක්. කල්පල අසංඛ්‍යයක්. ඒකාසංඛ්‍ය කල්පලක්ෂයක් පාරමී ධර්මයන් පිරුවා මේ සම්පූර්ණ කළා. අග්‍ර ශ්‍රාවක බෝධිය පිණිස. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ නමක් ඒකාසංඛ්‍ය කල්පලක්ෂයක් පාරමී ධර්මයන් පුරන්න ඕනේ. එතකොට නමුත් මේ භද්‍ර කල්පේ කකුසඳ බුදුරජාණන් වහන්සේ කාලේ මාර්යා වෙලා ඉපදිලා හිටියේ. සම්පූර්ණ බුදුරජාණන් වහන්සේගේ ශාසනයට විරුද්ධ බලවේගය. ඒතර බෝසතාණන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරද්දී ඊට පස්සේ බුද්ධත්වයට පත් වෙද්දී ධර්ම දේශනා කරද්දී සම්පූර්ණයෙන්ම විරුද්ධ බලවේගය බවට පත් වුණා. ඉතින් අපිට තේරෙන්නේ මේ සසරේ ස්වභාවය. ඉතින් මේකට පිහිට විදිහට තියෙන්නේ භාග්‍යතුන් වහන්සේව අපි එකම රැකවරණ විදිහට පිළි අරගෙන මේ ගුණධර්ම මේ සීක බල ධර්ම දියුණු කරගන්න මහන්සි ගැනීම. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළේ සීක බල වර්ගයේ සූත්‍ර දේශනා 10 මේ දේශනාවත් එක්ක අවසන් වෙනවා. ඒ නිසා මේ ධර්මයේ උපකාරයෙන් ඔබට උතුම් සද්ධර්මය අවබෝධ කරගන්න හැම දිනාටම වාසනාව ලැබේවා. අද දවසේ ධම්ම විවරණ සදහම් දේශනේ සඳහා දායකත්වයේ දරන්නේ එංගලන්තයේ පදිංචි ජයන්ත යාපා බණ්ඩාර මහත්මයා, මංජුලා ඉලංකෝන් මහත්මිය, මනුජ පුතා සහ හිරුණි දියණිය කියන පින්තුන් විසින් ධර්ම දානමේ වශයෙන්ුත් ධර්ම ශ්‍රවණමේ වශයෙන්ුත් රැස් කරගත් සීල පුණ්‍ය ධර්මයන් පළමු කොට සියලු දෙවියන්ට අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ ධාර්මික රැකවරණේ ආශිර්වාදය හැම දිනාටම සැලසෙත්වා. සියලු දෙවියෝ උතුම් ධර්ම අවබෝධයෙන් සසර දුකින් අත මිදෙත්වා. ඒ වගේම කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේට මේ සීල පින් අනුමෝදන් වෙත්වා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ ලබත්වා. උතුම් ධර්ම අවබෝධයේ පිණසම මේ සීල පින් උපකාර වේවා. ඒ වගේම ජූනි මාස 8 වන දින 11 වන උපන්දිනය සමරන මනුජ පුතාට මේ පින් අනුමෝදන් වෙත්වා. නිදුක් වේවා, නිරෝගී වේවා. කරන අධ්‍යාපන කටයුතු සුවසේ කරගන්න යහපත් අනාගතයක් පිණිස, ඒ වගේම උතුම් ධර්ම අවබෝධයේ පිණිස මේ උතුම් පින උපකාර වේවා. රැස් කරගත් සියලු පුණ්‍ය ධර්මයන් දායකත්වයේ දරූ පින්තුන් නමින් මේ පරලෝකීය සියලුම ඥාතීන්ට අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලෝ ජීවිත සැපවත් වේවා, සුවපත් වේවා, සසර දුකින් අත මිදෙත්වා. සුජීවත්ව සිටින නවරත්න බණ්ඩා පියාණන්, කරුණාරත්න බණ්ඩාර පියාණන්, කුසුමාවතී ජයසුන්දර මෑණියන්, ජානකී උහුමිය මෑණියන් ඇතුළු පවුලේ හැම දිනාටත්, ඒ වගේම ගුරුවර දෙමව්පිය ආදී හැම දිනාටත්, ජයන්ත මහත්මයා, මංජුලා මහත්මිය, මනුජ පුතා, ඒ වගේම හිරුණි දියණිය ඇතුළේ පවුලේ සියලු දිනාට මේ පින් අනුමෝදන් වෙත්වා. හැම දිනාම නිදුක් වේවා, නිරෝගී වේවා. කරන යහපත් ධාර්මික කටයුතු, රැකී ආරක්ෂාදී කටයුතු, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙත්වා. සියලු යහපත් බලාපොරොත්තු සමෘද්ධිමත් වේවා. උතුම් ධර්ම අවබෝධයේ පිණසම මේ සියලු පින් උපකාර වේවා. ඒ වගේම මහමෙවුනා වාසී සියලු මහා සංඝරත්නයට, තනගාරිකා මෑණියන් වහන්සේලාටත්, පැවිදි අපේක්ෂක දූ දරුවන්ටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකත්වයේ දරන සියලු පින්වතුන්ටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත්, අපෝපකාර කළ හැම දිනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. හැම දිනාටම උතුම් ධර්ම අවබෝධයම සැලසේවා.
හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.